සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. මම අද එක්ස්ප්ලেইন කරන්න යන්නේ database management system question CS එකේ question set 49 එක. මේක මේ දීලා තියෙන main question එක මම කලින් question වලදී එක්ස්ප්ලেইন කරා. මම කාලය ඉතුරු කරගන්න ඕන නිසා නැවත මේක එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. බලමු මේක first question එක මොකද කියන්නේ කියලා. The school enters the data after installing this software. All school information is included in this software. The principal of the school informed us that the software had to be removed and reinstalled due to a virus in the computer. Imagine that you have chosen yourself for that. Here you can see that the database has to be backup. To create the backup file, select the C partition. Use mySQL DB backup as the name of the backup file. Create the required backup query for this. මේකෙන් කියන්නේ මේ කම්පියුටර් එකට වෛරස් එකක් ආවොත් මේ ඩේටාබේස් එක නැති වෙනවා. ඒ නිසා වේලාසන මේක බෑකප් එකක් ගන්න කියලා තමයි කියන්නේ. ඒකට දාලා query එක තමයි අපි ලියන්න ඕන. මේ කියන query එක හදන්න ඕන මේ අපේ C partition. මේ බෑකප් ෆයිල් එක හැදෙන්න ඕන C partition එකේ කියලා. අපිට කියනවා මේ බෑකප් ෆයිල් එකේ නම මේ run mySQL DB backup කියලා එන්න ඕන කියලා. අපි බලමු මේ query එක කොහොමද ලියන්නේ කියලා. මම මේකට යූස් කරන්නේ command prompt එක. මම මුලින්ම mySQL වල log වෙලා ඉන්නවා. file path එක දීලා mySQL server 8.0 මේක bin එක ඇතුළට ගිහිල්ලා මෙතනින් මම file path එක අරගෙන මෙතන cd කියලා දීලා file path එක දීලා enter එකක් දෙනවා. දැන් අපිට මේ backup query එක ලියන්න තමයි තියෙන්නේ. mySQL dump username එක root password මම මෙතන password එක type කරන්න යන්නේ නැහැ. බීම school DB කියන database එක තමයි අපි backup කරන්න ඕන. backup කරනකොට අපි use කරන්නේ greater than mark එක. අපි backup කරන්න ඕන C partition එකේ. දැන් දෙනවා name එක අපිට කියලා තිබුණේ රණබිම school DB backup. රණබිම school DB backup. මම මෙතන extension එක දෙනවා. දැන් enter එකක් දෙනවා. අපිට password එක ගහන්න ආවා. අපි password එක දාගන්න. හරි අපේ දැන් backup file එක හැදුණා. අපි බලමු C partition එකේ backup file එක හැදලාද කියලා. මේ තියෙන මගේ local C එක. මේ තියෙන්නේ run mySQL DB backup කියන අපේ backup file එක. මේ තියෙන්නේ අපේ run mySQL DB කියන backup file එක. කොහොමද මගේ question set 49 එකට දාලා answer එක complete කරගත්තේ. තවත් අලුත් question set එක සමගින් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. සුබ දවසක්.